අයිබෝන් අදත් ඔගොල්ලෝ මගේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. හරිම ලේසියෙන් කොහොමද මේ මාළුවක් හදාගන්නේ කියලා. ඒ කියන්නේ ඇත්තටම මම මාළුවෙක් හදනවා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා සමහරලාට මාළු ඔයගොල්ලෝ කරි හදලා කනවා, ඊට පස්සේ බැදලා කනවා. ඒක වගේ ගොඩක් කියලා. නමුත් මේක හරිය ලේසි. මම මේ අද කියලා දෙන්න හදන්නේ හරි අවශ්‍ය පොඩි ඉන්ග්‍රීඩියන්ට් දෙකකින් දාලා මේ pan එකේ තියලා කොහොමද අපි ග්‍රිල් කරලා කන්නේ කියලා. ඉතින් ඒක ගොඩක් දුරට හොඳයි ඒක. මොකද ගොඩක් අය ඉතින් අර මාළු කරි කාලා ඇති වෙලා සමහරට මේක හරි ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් අපි බලමු ඒකට අවශ්‍ය කොහොමද අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ විදිහට අපිට කපා ගන්න පුළුවන් ඔයගොල්ලෝ කැමති මාළුවක්. මේක ඇත්තට මේ තලපත් විතර මේ අරන් තියෙන්නේ. ඉතින් මාළු තියෙනවා. ඊළඟට ඒකට අපිට අවශ්‍ය වෙනවා මේ පිටි ටිකක්. නිකන් පාන් පිටි ටිකක්. සමහරලාට ඔයගොල්ලෝ කැමති නම් ඔයගොල්ලෝ පාවිච්චි කරන්න පුළුවන් හාල් පිටිත් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මම මේ වෙලාවේ පාවිච්චි කරන්නේ මේ පාන් පිටි. ඊළඟට කහ කුඩු ටිකක් ඕනේ. ඊළඟට ලුණු සල්පයක් ඕන, මිරිස් කුඩු, ගම්මිරිස්. මේ මෙච්චරයි අවශ්‍ය වෙන්නේ. ඉතින් ඔයාලට හරිය ලේසියෙන් මේක හදා ගන්න පුළුවන්. අපි බලමු මේක කොහොමද මේ සීසන් එක හදාගන්නේ කියලා. ඉතින් අපි මේකට කහ කුඩු පොඩ්ඩක් දානවා. ලුණු පොඩ්ඩක් වැඩිපුර දැම්මට කමක් නැහැ. මොකද රස තියෙනවා හොඳට. ලුණු හොඳියක් මම දානවා. ඊළඟට ඔයගොල්ලෝගේ දැවිල්ල අනුව මිරිස් කුඩු දාගන්න පුළුවන්. ඊළඟට ගම්මිරිස්. මේ විදිහට. ඒ දාලා මේ විදිහට කවලම් කරගන්න. ඒ කවලම් කළා ඊට පස්සේ මේ මාළු අරගෙන අපි මේ විදිහට මාළු මේ කෑල්ල මේ විදිහට අරගන්න. මේක මේ විදිහට හොඳට කෝට් කරගන්න මේ. ඉතින් මේ විදිහට මේ හැම එකම කෝට් කරගන්න පුළුවන් ඔයගලන්ට. ඒ කළා අපි මේ අතරේ පෑන් එක අපි රත් කරගන්නවා. ඔයාලට මේ වෙලාවෙම පෑන් එක රත් වෙන තියන්න පුළුවන්. මම තේල් තමයි තියලා තියෙන්නේ. ඒ තියලා ඊට පස්සේ මේක තියෙන්නේ මේක මේ පෑන් එකට දාලා මේක ග්‍රිල් කරගන්නයි තියෙන්නේ. හරිම ලේසියි. ඉතින් මේකට අවන්නයක් හරිම අවශ්‍ය නැහැ. බලමු කොහොමද ඒක හදන්නේ කියලා. ඉතින් දැන් මේ තියෙන්නේ අර මම කලින් පෙන්න විදිහට දැන් මේ පිටි දවට ගත්ත මේ මාළු කැලි තියෙන්නේ. ඉතින් මේක හොඳට සීසන් වෙන්න තියෙනවා මේක මේ ඔක්කොම මිශ්‍රණය හොඳට ඇවිල්ලා තියෙන්නේ. මේ දැන් ඕගලන්ට මේක පෙන්නන්නේ මම කොහොමද මේක බෙදගන්නේ කියලා. දැන් මම මේ වගේ පෑන් එකක් ලෑස්ති කරගන්නවා. ඒ ලෑස්ති කරන මම මේකට තෙල් පොඩ්ඩක් දානවා මේ විදිහට. තෙල් යාන්තම් ගොඩාක් දාන්න එපා. අපිට මේක ඕනේ සීල් කරලා කුක් කරගන්න තියෙනවා. ඉතින් මාළු පෙත්ත ගොඩාක් ඝනට අපි කපා ගන්න එපා. මේ ප්‍රමාණයට කපා ගත්තාම හොඳටම ඇති. ඊට පස්සේ මේ වගේ තාච්චිය රත් වෙනකොට අපි මේක මේ විදිහට දාගන්න. දැන් අපි මේ විදිහට තියාගන්න. අපිට පුළුවන් එකපාරට කීපයක් දාන්න. මොකද මේ වගේ ලොකු පාක්ෂයක් ගත්තාම එකපාරට කීපයක්ම මේ වගේ මේ බෙද ගන්න පුළුවන්. ඔයාලා පේන ඇති දැන් මේක මේ විදිහට එක පැත්තක් එක විනාඩියක් විතර තියලා ඊට පස්සේ අනිත් පැත්ත හරව ගන්න පුළුවන්. මතක තියාගන්න ඔයගලන්ට මේ වගේ දෙයක් කරනකොට ඉක්මනින්ම කුක් වෙන්න පුළුවන් මාළුවෙක් තමයි අවශ්‍ය වෙන්නේ. මොකද නැත්නම් අපි චූන වගේක් ගත්තොත් ටිකක් වෙලා ගත කරන කියන්නේ කෙලවල්ල මාළු වගේ. ඊළඟට මේ වැඩේ කරද්දී අපිට මේ වගේ ටොංගක් පාවිච්චි කරන්න වෙනවා. ඉතින් හරිය ලේසි ටොංගක් මොකද අපිට අතපය සුද්ධ ගන්න අවශ්‍ය වෙන නිසා. ඊට මේ වගේ සිදුන අනිත් පැත්ත හරවන්න. ඉතින් මේ වගේ දෙපාරක් විතර ඒක දෙක කරන්න. එතකොට නැත්නම් ඔයාලට මේක ඉක්මනට කරගන්න ඕන නම් අපිට පුළුවන් මේක පොඩ්ඩක් ලිඩ් එකක් තියලා වහගන්න. එහෙම ගහුවොත් මේක දැන් ඉක්මනට කුක් වෙයි. මම දෙපැත්තම මේ වගේ සීල් කරගත්තා. මම මේක පොඩ්ඩක් ඉක්මන් කිරීම සඳහා මම මේ වගේ පොඩි ලිඩ් එකකින් මේ විදිහට වහනවා. වහලා විනාඩි දෙකක් විතර තියන්න කියලා අනිත් පැත්ත ඇරගෙන හොඳට මැසි. පානේ තියෙනවා. ඔයාලට පේනවාද මේක ලස්සනට කුක් වෙලා තියෙන්නේ. ඔයගලන්ට එක ටයිම් එකක් තමයි මේක කුක් වෙලාද කියලා බලා ගන්න පුළුවන්. ඔයගලන්ට මෙහෙම අත්තු කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ ඒක හොඳට බවුන්ස් බෑක් වෙන්න ඕනේ. අනාගත මේ ප්‍රෙස් කරන් පස්සේ උඩට එන්න ඕනේ. ඊළඟට ඔයගලන්ට පේනවා ඇති මෙතන මේ ජොයින්ට් වලින් බෝන් එක ගාලින් පොඩ්ඩක් සෙපරේට් වෙලා තියෙනවා. ඒක සෙපරේට් වෙන්න හදන ඒ කියන්නේ ඒක හොඳට කුක් වෙලා තියෙනවා. ඒකයි. ඉතින් මේක තමයි අපිට බලා ගන්න පුළුවන්. හොඳටම බලන්න මේක හොඳට
මේ වගේ අන්න බැලුවාම අපල දැනගන්න පුළුවන්. බවුන්ස් බෑක්. ඒ කියන්නේ මේක තාපස් වෙනවා කියන්නේ මේක හරියට කුක් කරලා තියෙන්නේ. නැත්තම් මේ ප්‍රෙස් කර ගමන් යකට යනවා කියන්නේ. ඒක මාළු හරියට තාම කුක් කරලා නැහැ. ඒක තමයි අපි බලාගන්න තියෙන්නේ. ඉතින් අපි මේක ප්ලේට් කරලා මම මේකට හදනවා පොඩි සෝස් එකක්. ඔයගොල්ලන්ට දෙන්න කොහොමද හදන්නේ කියලා. දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙනවා ගාලික් බට් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඒක අපි මේකත් එක්ක සර්ව් කරන්න. මොකද නැත්නම් ගොඩක් සෝස් වර්ග තියෙනවා. නමුත් මේක මම හරි සිම්පල් ඩිෂ් එකක් නිසා මම මේ පොඩියට ඔයාලට උගන්වනවා කොහොමද මේක ගාලික් බට් එක හදාගන්නේ කියලා. බලමු. ඉතින් මම හොඳටම හීනෙට හපාගත්ත මේ ගාලික් තියෙනවා. ගාලික් පොඩ්ඩක් මේකට දානවා. ඊට පස්සේ ගම්මිස් පොඩ්ඩක් ඊළඟට චොප් කරගත්ත පාසි දාන්න පුළුවන්, කොරියන්ඩර් දාන්න පුළුවන්, මික්ස් හර්බ්ස් දාන්න පුළුවන්. ඉතින් මම මික්ස් හර්බ්ස් ටිකක් දාලා මේක හොඳට කවලම් කරගන්නයි තියෙන්නේ. මේක කවලම් කරගන්නකොට මේක හොඳට සොෆ්ට් වෙන්න ගන්නවා. ඉතින් මේ වගේ ටිකක් වෙලා කවලම් කරනකොට මේ වගේ සොෆ්ට් වෙන්න ගන්නවා. මොකද හීට් එකත් එක්ක මේ වගේ සොෆ්ට් වෙන්න ගන්නවා. ඉතින් අපි මේකේ නම් අපි ප්ලේට් අප් කරගන්න මාළු කෑල්ල. ඉතින් මේ විදිහට අපි ප්ලේට් අප් කරගන්නවා. ඒකල්ලි වල මම මේ වගේ මේ garlic butter sauce ටික මම මේ උඩින් දානවා. මම තඹගත්ත බ්‍රොකොලි කොලිෆ්ලවර් තියෙන ඒවටත් මේ විදිහට දාන්න. මෙච්චර හරි සිම්පල් ලොකු දේවල් නේ ඔයගොල්ලන්ට ඕන කෙනෙකුට මේක කරගන්න පුළුවන්. ඉතින් ඒක හරි ලේසි විදිහට හදලා තියෙන්නේ. ඒකල්ලා පාට හරි ඔයගොල්ලන්ට පුළුවන් ඒක තව කෙනෙකුට මේ විදිහට සර්ව් කරන්න. ඉතින් මේ තමයි මම අද ඔයගොල්ලන්ට හරි ලේසියෙන්ම ග්‍රිල් කරලා හදපු මාළු පෙති. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඇත්තට මේ විදිහට try කරලා බලන්න. ඉතින් ඔයගොල්ලන්ට ස්පයිසි ඕන නම් පොඩ්ඩක් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ගේ පහසුවට හරි ලේසි හදාගන්න පුළුවන්. වැඩි වෙලා කාලය ගත කරන්න ඕනේ නැහැ. ලේසි හදාගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔයගොල්ලෝ බලාගත්තා ඒක කොහොමද හදන්නේ කියලා. මම හිතන්නේ ඉතින් ඔයගොල්ලොත් ඒක මේ ගැන බලලා ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ ඊළඟට දවස්වල මාළු හදද්දී මේ විදිහට හදාගන්න. ඉතින් හරි ලේසි පහසුයි. ඉතින් අද ඔයගොල්ලෝ ගොඩක් කාර්යබහුල ලෝකෙක ජීවත් වෙන අය නිසා ඉතින් මේ වගේ මම මේ ෂෙයා කරගත්ත ඔයගොල්ලන්ට මේ වගේ රෙසිපි එකක්. ඉතින් මේකේ යමක් ඔයාලට දැනගන්න ඕන නම් මට කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට උත්තර දෙන්න කැමතියි. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේම ලස්සන වීඩියෝ එකක් හම්බෙන තුරු ඔබට සුබ දවසක්. ඊළෙන්න ආයිබෝවන්.